දැකලා තියෙනවා. ආටිස්ට්ලාට සෑහෙන බඩු හදපු. කියන්නේ ඉතින් මගේ සහෝදරයා වැඩක් නෑ ඒ ගැන කියලා. බොහොම ස්තුතියි. හායි. අපි දැන් හෙට අනිද්දා එයා ඇවිල්ලා හෙට අනිද්දා ඇවිල්ලා රිලීස් කරනවා මගේ සම්පූර්ණ බ්ලින්ග් එකක් ඇවිල්ලා මං කියන්නේ කිලෝ එකකට ඉතාම කිට්ටුයි චේන් එක. කිලෝ එක කිලෝ එකකට කිට්ටුයි. දැන් හදන ගමන් ඉන්නේ. එලෙම ඇවිල්ලා කියුබා ලින්ක්ස්, ඒ කියන්නේ ඔරිජිනල් කියුබා ලින්ක්ස් බස්සලා හදන්නේ LK. මගේ කොහෙද බං ටැටු එක තියෙන්නේ LKR මෙතනද? ඔව් එතන මේ මෙහා පැත්තේ මෙහා මේ නේ LKR. LKR. හරි මේ LK කවුරුත් අහන LKR අපිට අපි හැමදේම කරන්නේ මේක වෙනුවෙන්. ලංකන් රුපීස්. හැමදේම කරන්නේ මේ වෙනුවෙන්. හැම ප්‍රොඩක්ට් එකෙම තියෙන්නේ ඕක. LKR. ඔව් අපි වුණාට කෙලිම කට්ටියක තියෙන වෙලාව LA තියෙන ටැටූස් වල දැන් අපි කැප් එකේ තියෙන LA. LA. හරිද? මේ L මට නෑ මේ LKR කියලා LKR වැදුනා මෙහෙම දැන් කවුරුත් ඕකට අත ගහන්න එපා. මං BR එක අරන් තියෙන LKR වලට ඒ කියන්නේ LKR සම්බන්ධය අරන් තියෙන මං අට BR දෙයක් තියෙනවා අත ගහන්න එපා නඩු දානවා. අත ගහන්න බෑ. අත ගහන්න බෑ නඩු දානවා. මෙහෙම කිව්වට පස්සේ දැන් හෙට ඉඳන් නඩුම දානවා. එහෙම කරන උනුත් ඉන්නවනේ. ඔව් ඉන්නවා ඉන්නවා ඉන්නවා. අඩෝ නෑ. ඒ කියන්නේ දැන් මං එහෙම කිව්වට පස්සේ හරිනම් ශානා එක මරු බං LKR ඇත්තටම අපි මේ හැමදේම කරන්නේ ඕකට. කරන්නේ. ඊට පස්සේ මම ඒ චේන් එකේ තියෙන LKR කියලා තනිකර බ්ලින්ක්ස් බස්සලා LKR කියලා තියෙන ඒක මම වැඩි කාලයක් යන්න කලින් ඒක ලොන්ච් කරනවා. ඉතින් ඒ වයින් ඊට පස්සේ දැන් මං දැකලා චේන් එක ලංකාවේ.